God blessed me. Poovachchi. Okay guys, let's go. ඒ දෙයියෝ මල් දීලා මාව ගමන පිටත් කරන්නේ කොහොමද? අර පිටිපස්සේ බෑග් එක දාගෙන එන්න පුළුවන් නම්. ඇඬියකාරයා. මනසිකාරයා. ආ ඩ්‍රයිවර් මහත්තයා. ඌ තම ඔක්කොම කලවම් පලාව. මැප් එක හරියට කියන්නේ. මඟ පෙන්වන්න. මඟ පෙන්වන්න. යයි යයි යන්. පොඩ්ඩක් ඉන්න මේ පාර ලස්සනයි. දේව කට්ටයක් කාට නේල් පොලිෂ් එකෙන් යවන්න පුළුවන්. හ්ම්. පේනවද ඒ පාර? මේ නෑ රවි. ඒ යන්නේ කට්ටිය. අයියා. මේ යන්නේ. නේල් පොලිෂ් එකෙන් යවන්න පුළුවන්. ඒක මේවා තියෙන්නේ. නේල් පොලිෂ් වැඩි සැර නෑනේ. ට්‍රිප් එක නැද්ද? ලොක් එක කොනේ වැටුණොත් එහෙම හෙල්මට් එක එනවා යනවා. ඇයි යන්න ගියා මැකෙලා තමයි කියන්නේ තියෙන්නේ. යන්න ගියා. ආ මේක දාගන්න ඇයි යන්න නේද? ඔක්කොම ඒ පොඩ තියාගන්නවකෝ. කොහොමද තියන්නේ? මම මේ වීඩියෝ එක ගන්නවා. මේක අල්ලන්න. මේ චුට්ට අල්ලන්න. හ්ම්? ඔයා ෆොටෝ එකක්වත් ගත්තේ නැත්තේ ඇයි අනේ? අපි ඉතින් ගන්න කයින් ගන්න ගන්න තියන්න ඕන. යන් අරයට කියලා ගමු. අම්මට අර වණ්ඩියත් සුපිරි රවියා. රවි. මෙහෙම දාද්දි නෑ ඒ වටෙන් පේන්නේ නෑ. පේන්නේ නෑ නේ. හෙල්මට් එක ෆොටෝ එකක් ගන්න. ඕක දාලා දාලා. අපි යනවා රිවර්ස්. ඔව් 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 ඔව්. යා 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 ඇරලා දින ඇරලා දින යා යා. එතන බයික් දාන්න එතන දාමු බයික් ටික අජියා. අරන් අරන්. දැන් අරින්න යන්න යනවා යනවා. අජියා. යයි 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 අරින්න යන්න අරින්න යන්න. යන්කෝ. අද වත්තෙන්ද එනවා කියලා. ඒ දන්සල පේන්නේ මේ හරිය දන්සලක් දෙනවා කියන්නේ ඉස්සරහා පන්සලක් තියෙනවා. අයියෝ. දෙනවද අයිස්ක්‍රීම්? නැද්ද? ඒවා දෙනවා දෙනවා පොඩි ගණන්. දෙනවානේ. ඒ දන්සලක් දැක්කේ මොන කාලෙන් පස්සේ පොසොන් එකට මාව දන්සලක් ගන්න. ඇයි බං ඒක උස්සගෙන යන්නේ මේ? Ice cream ice cream. ඒ අපි පොලිමේ ඉන්නේ. පොලිම් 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 පොලිම්. අපි ආරම්භ කරමු නේ. සගුනම් නල්ල. ආ පටන් ගන්න දැන් තමයි පටන් ගන්න. අම්මට සිරි. කවන්නේ කවන්නේ කියලා වෙලා අල්ල. හරි හරි මේකට තමයි ආවේ කොළඹ ඉඳන්. වැඩ අල්ලන්නේ මාව. ඒ රවි සගුනම් නල්ල මුදු. අයිස්ක්‍රීම් එකෙන් පටන් ගන්නවා කියන්නේ දැන් රසයි. අපි මොකද්ද චැලෙන්ජ් එකක් කරනවා කියලා කිව්වනේ කරන්නේ නැද්ද? විනාඩියෙන් අයිස්ක්‍රීම් එක කන්න ඕනේ. අපි කරලා උදේම කෑවනේ. හරි ඒක අපේ අපි සබ්ස්ක්‍රයිබර්ස්ලාට පෙන්වන්න නැතුව අපි ඒකේ හොරෙන් කරමු. හොරෙන් කරමු ඔක්කොම වීඩියෝ වෙනවා. ඒකත් දානවා. පොඩි ඇඟිලිට මුස්ලිම් වගේ පේනවා. මං නිකන් වීඩියෝ කරේ. ඌ බලන්නේ අජේ පොලිමේ. පොලිමට යන්න. බෑග් එකේ පොලිමේ. ආ අංකල් එන්න කමක් නෑ. ඉතින් බේවස් පොලිමේ. දැක්කා යාළුවෝ කියන අඹ යාළුවෝ. මේ ඔක්කොම අපි එක ගමේ මිනිස්සු. එහෙම තමයි හිටියේ නෑ. කොහොමද දන්නේ? පල්ලේ වෙරගම කියන්නේ අපේ අම්මලගේ ගෙදර. ඔය පල්ලේ සුනිමල් අයියාගේ පුතා. මල්ලි අයියා කොඩි වනන්න කට්ටිය අයියෙන් කෑ ගහන්න අයිස්ක්‍රීම්. ඔහොම බෑ මල්ලි. නෑ ගාලා නෑ ඒකට කොඩි වනපන් ඒ කට්ටිය කන්නේ කොහෙන්ද? ඔව්. එල එලසෙන් කාලේ ඉන්නේ. මල්ලි තව ටිකක් වනමු. අන්න අන්න නවත්තන්න නවත්තන්න. අයියා දන්සලක් එන්න. එන්න එන්නේ නෑ නෑ යනවා. එයාට ප්‍රශ්න පවුල් ප්‍රශ්නද කොහෙද? පවුල් ප්‍රශ්න කියන්නේ. මල්ලි ගාලා අයිස්ක්‍රීම් දීලා නෑ ඒකයි. ඔව් එයාට එයා අරෙන් තරහ වෙලා එයාට දීලා නෑනේ. අයිස්ක්‍රීම් එක දෙන්න බලෙන් දාපු මේ කොල්ලෝ තුන්දෙනා අයිස්ක්‍රීම් එක දීලා අපි නවත්තමු. ආ නවත්තන්න ඕනේ නැවත එනවා. පොලිසිය වෙන්න බං. මේ ජනු. ඒ දැන් මේකේ හෙල්මට් එක වදින්නේ අර වීඩියෝ කරන ආච්චි ගාව තියෙන ෆෝන් එක බලන්න. වීඩියෝ කරන ආච්චි ගාව තියෙන ෆෝන් එක බලන්න ටක් ගාලා. ඒක තමයි මාත් උගෙන් එනින් ගමන් ඇහැව්වේ. 360 දාන්න නෑ. එක්කනේ. ආ තව ටිකක් යන්න පුළුවන්. ඔයාලා ඇයි ඉන්නේ ඔතන? මට කියන්න ඔයාගේ අදහස්. අයිස්ක්‍රීම් එකක් කන්න. අර මයික් එක දෙනවා. අර දෙකම දෙනවා බං. ඒ මේ පැත්තේ දාන්න මිනිස්සු හොඳයි කියලා මේ පැත්තේ මිනිස්සු ඊට හොඳ මිනිස්සු ඔව් දෙකම දෙනවා. මල්ලි ඔකට ගහලා ගන්න මල්ලි ඔකට ගහලා මල්ලි ගමු මල්ලි ගමු කතා කරලා කතා කරලා. මල්ලි නැවතුනේ නැත්නම් ගහන්න. ආ අයිස්ක්‍රීම් එකක් කමු එන්න එන්න. එන්න එන්න. ගිහිල්ලා එද්දි ඉවර වෙනවා. ගන්න එන්නේ සල්ලි ගන්න නෑ. ඉන්න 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 මේ අපේ ගෙදර තමයි කියලා යන්න ඕනේ. මේ පාරෙන් අයින් වෙන්න. ඔව් අයි. මේ අපි උදව්වක් දීලා යන්. ආපු එකේ. රවියා මගේ බෑග් එක බයික් එකේ තියලා ඇවිල්ලා ෆුල් ආතල් එකේ. අර එක්කෙනේ පයින් එන්නේ. කොහෙන්ද බබා? එපා එන්න එපා මේ අයිස්ක්‍රීම් එක දෙන්න. දෙන්න. බබා මූ දුරංකයි එන්න එපා. එන්න එපා. අර පොඩි එකා. මට පේන ලේව කොහොමද? රසයි. කොහොමද ජෙරොම් මේක? අද සෝෂල් මීඩියා කලබලනවා අයිස්ක්‍රීම් කාලා. අද වීඩියෝ එකේ දාන උන්දේ. ආ දෙකක් කනවා. ඔව්. ඩොම්බටොම්. පොඩි හાર્ට් ඇටැක් තියෙන මිනිස්සු. අමුඩ අයිස්ක්‍රීම් එක නෑ. හાર્ට් ඇටැක් තියෙන කාටද? බයිපාස් එක. කමක් නෑ මේ සමිතියෙන් ඔයාලට කොට දාලා දෙන්න. කවරෙක් වගේ හිනා වෙනවා අයියා. ආයෙ දෙනවද? එහෙනම් අද අපි යන්නේ නෑ. එහෙනම් අද යන්නේ නෑ මෙතනින්. අපි හෙට යනවා කොළඹ එන. ඒ බෝලේ නා අබියා. මේ අර වෑන් එකේ ඉන්න බබාට කොනේ. වෑන් එකේ අර වෑන් එකේ බබෙක් ඉන්නවනේ. මල්ලි ඔයගොල්ලෝ බයික් වලින්. නිවන් දකින්නට පින් මදි වෙන්නැති ඒකයි තවමත් සංසාරේ. Thank you. අඩෝ උඹ දෙකෙන්ම දාලා දෙන්න. මට එකයිනේ දාලා දුන්නේ. බලමු මල්ලි. නෑ නෑ බලන්න දෙයක් නෑ. නෑ බලන්න දෙයක් නෑ. වැල්ල පොඩ බලමු.